वेलकम टू हेलगी यूट्यूब चैनल इतनी अदा अभी हम अलुत्म मसक अलुत्म वीडियो अभी मगे तेने वीडियो दाने मसक पास मत वेटे वीडियो का दाने अम्मतकना इतनी मूल समय वाले अदा पड़ कथा MCQ क्लास डॉट एल की वेबसाइट अत्र वेबसाइट नम मुड़ी की पड़ाते मे MCQ की कैलिम अलग मुखा कथाकर MCQ बहुवर्ण प्रश्न पत्र इतनी मैं वेबसाइट गुडाक में एवल ओल रजय तरंग विभाग बुद्धांट इतनी मेके अतर वेन्नी MCQ के बहुवर्ण प्रश्न पत्र ने इत मे बहुवर्ण प्रश्न पत्र वाला उत्तर मे वेबसाइट का रहा तम सुधंगे इतनी मेके वाट हेकि प्रश्न उत्तर ऑनलाइन एवलेम सपेल निश्चित कल पीड़ित ये प्रश्न पत्र अवसर करना एक्म लाग इट पास पीड़ित वेबसाइट सरसरा तीन योग वैद्य सेवा मे वेबसाइट का फ्री वार्ड लाद आट तीन मानसिक प्रश्न योत् मग हरवागंड इतने विशेष वाले पल डिस्क्रिप्शन के लिंक तुनबलागं एक ओल वेल एक एलवेल अनेक रजय तरंग विभाग मे लिंक तुणे वाट अदाल एल वाचना वाट एल की लिंक क्लिक वाट सीएट विस्क डिस्कउंटे लगनी हेकि मे पलवे मन इतर इलाम हेकिवती अतिगतना वीडियो ताम यूट्यूब चाने सब्सक्रेबा पल्ल सब्सक्रेब क्लिक बेल क्लिक इवे अनिवार्य वीडियो आगे यानी शेखर मुख्य गोटक अद्यादा वीडियो कट मम्मी विरावे ए लेवल पैकेज तम बैक रही वाले पुलवा पल डिस्क्रिप्शन अदाल पैकेज क्लिक कर लगे अदार लिंक वेबसाइट लोकन पुलवा इत मेद बलगन पुलवा सीएट विस डिस्कउंटे एक्तम पल अदाल लिंक तुणे बलगन हमें पेन रूपये देसी पैकेज रूपये एक्सी मुझे मत मिल पुलवा मेबरशिप हाथी अट दिन इतर मिलेगा हेकिवती मिनट में बिल्ल मेक मिलेगा मम्म कट्टी मिलना इतनी मेक बहुमत मेक बैक रही वाट मैं बलागंड पुलिया पल्ले गेम मिलदी गाँव मिखिल बड़ने का तीन इतनी मे क्लिक इतनी मे क्लिक वीला मिथन वाट बलागंड पुल नम लिपिने दुरकना इमेल अड्रस तीन इतनी वाट हेकि मे दुरा हरियट पुरा मेतन मे पल्ले वाट रतुपाल बलागंड पुल मेथड की मिलदी गण की क्लिक रहा इतनी एक क्लिक कर फस्ट वाग के रीडेक्टी हेमोम पे हिट इतनी मैं पे हिगे वागे कार्ड वीसा कार्ड मास्टर कार्ड क्लिक कर लम मास्टर कार्ड क्लिक करना इतनी पुड़वा बैंक कार्ड के डीटेल्स मेतन ऐड कर पुड़वा मेतन मेदी फील्ड हतर पूर्वना थिंक मे फील्ड हतर पूर्वगा फस्ट मे पे की क्लिक कर पुड़वा इतनी इट पास तपर की पे ट्रांसाक्षन प्रोसेस बला पुलवा इट पास मैं पेमेंट अप्रूव कि इट पास ऑटोमोव रीडिरेक्ट हर थिंग वाव मेवागे पेज कटदा पेमेंट अप्रूवना पास रीडिरेक्टी थिंक मेतन इंदर अभी पड़कना अभी अंक MCQ क्लास वेबसाइट की होम पेज इतनी होम पेज गिया पास बला पुल सब मेनू हतरक्ति ऐ थिंक अभी इसरा कदा कर सब मेनू मुना ऐ थिंक मुड़म बेटी अभी गिनम की ऐ थिंक अभी कलिंग रीड गिनम वाले मेकउंट ओण वाले मित्र इवत्ती पुलवा इट पास आगे मे ओर्डर्स एमकिन पैकेज विस्तार मेन तेल बला पुलवा इट मतलब आगे मेबरशिप सामाजिक मेन मे टे बलगंड पुल अदाल प्रश्न पत्र मुनादे दीवाल इतना एक अटते मत मेनु कत्ती सकसूम के ऐ थिंक एक अटते वाड़ बलगंड पुल आगे वाते पैकेज दीवाल थिंक आपस गिनमें बलगंड पुल गिनम विस्तर की सब मेनु कत्ती अटते तीन आगे इमेल पासवर्ड इगे पासवर्ड चेंज का पुल मेतना पासवर्ड पेन डोट वेडिंग थिंक पासवर्ड चेंज कर मैं वेनस कंपनी हिमत पासवर्ड चेंज कर पुलवा इत बड़ी कल मे प्रश्न पत्र तोरगा ऐ थिंक उड़दीन सब मेनू पहिंग मे प्रश्न पत्र की मंगा हेमंत मे MCQ क्लास के होम पेज मैं प्रश्न पत्र की इतनी प्रश्न पत्र की पास मेतन बलगंड पुल कैटगरी पहातीनों अत्र मे अहिवे अवेलबल मे उसास्पेल विभाग की मम मे विलावे मिलदी उसास्पेल विभाग आयात
ඒ කට්ටලය එහෙම නැත්නම් ඒ පැකේජ් එක. ඉතින් මම මේ පැකේජ් එකේ යටතේ මගේ විෂය ධාරාව වෙන භෞතික විද්‍යාව එහෙම නැත්නම් ෆිසික්ස් කියන ස්ට්‍රීම් එක මම සිලෙක්ට් කරනවා. ඉතින් ඔයාට ඔය ලෙවල් තියෙන ඕනම සබ්ජෙක්ට් එකක් මෙතනින් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට ප්‍රශ්න පත්‍ර සංඛ්‍යාව 32ක් කියලා තියෙනවා. වගේම තවත් ඉදිරියේදී ප්‍රශ්න පත්‍ර හම්බ වෙනවා කියලා තියෙනවා. ඉතින් ඔයාට මෙතනදී නොමිලේ කරන්න පුළුවන් පේපර්ස් දෙකක් උඩින්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙන් තියෙන හැම පේපර්ම උසස් පෙළ සමාජිකත්වයේ මිලදී ගත්තයින් පස්සේ තමයි ඔයාට හම්බෙන්නේ. ඉතින් ඔයාට හැම පේපර් එකම වෙන වෙනම මෙතනදී මිලදී ගැනීම අවශ්‍යතාවයක් නැහැ. ඉතින් අමතරව ඔයාට පුළුවන් මම බෑක් එකට ගිහිල්ලා පොඩ්ඩක් පෙන්වන්න. මෙතන නැවතත් උසස් පෙළ විභාගය කියන කැටගරි එක යටතේ මම තෝරගන්නවා තොරතුරු තාක්ෂණය එහෙම නැත්නම් ICT විෂය ධාරාව. ඉතින් මේ විෂය ධාරාව යටතේ නොමිලේ ප්‍රශ්න පත්‍ර දෙකක් දීලා තියෙනවා. කලින් වගේමයි මේකේ ප්‍රශ්න පත්‍ර 16ක් තියෙනවා. ඉස්සරහට තවත් ඔයාලට ප්‍රශ්න පත්‍ර බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී ෆ්‍රී දෙන්නේ නැති අපිට සල්ලි දීලාම ගන්න පුළුවන් වෙන ප්‍රශ්න පත්‍ර කීපය තමයි මේ පල්ලෙන් වලට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට මේ ඊළඟ කෙනෙක් ක්ලික් කළාට next page එකට යන්න පුළුවන්. ඉතින් මම මෙතන තියෙන paper link එකක් select කර ගන්නවා. මෙතන ආදර්ශ ප්‍රශ්න පත්‍ර 1 කියන එක. ඇතර මෙතන කියන්න ඕන මෙතන පිළි දක්න ඔයාලට කැමති ප්‍රශ්න පත්‍රකින් වගේ වැඩ පටන් ගන්න පුළුවන්. ඉතින් මේ MCQ paper එක පටන් ගන්න කලින් තියෙන instruction වගේ අත්තම මෙතන දීලා තින්නේ. වගේ මේකේ කාලෙත් මෙතන සටහන් වෙනවා විනාඩි 60ක් විදිහට. ඉතින් අපි අතුරට ගිහිල්ලා බලමු මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඉතින් ඔයාලට ප්‍රශ්න පත්‍රේ මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මෙතන විශේෂම දෙයක් ඔයාලට පල්ලෙන් බලා ගන්න පුළුවන් හොඳින් බැලුවොත් මේකේ තප්පර මිනිත්තු සහ පැය විදිහට වගේ පේව එකේදී කාලය අඩු වෙමින් යනවා. ඉතින් මේනවත් මෙතන පේනවා. තප්පර 47 46 වගේ විදිහට තප්පර අඩු වෙමින් තමයි යන්නේ. ඒ වගේම මිනිත්තු ගණනත් මෙතන සටහන් වෙනවා. ඒ වගේම පැය ගණනත් මෙතන සටහන් වෙනවා. ඉතින් මෙතනදී ප්‍රශ්න පත්‍රයේදී ඔයාගේ ප්‍රශ්න වලට උත්තර කොහොමද ලබා දෙන්නේ? ඉතින් මෙහෙමයි. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාගේ ප්‍රශ්නේ. ඊට අමතර ඔයාලට මෙතනින් උත්තර ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මෙතන මේ ටික් එක දාන්න තියෙන්නේ. ඉතින් ඔයාලට තියෙන්නේ මෙහෙමයි. ඔයාලට දැන් මෙතන උත්තරේ මේ AHD කියන එක කියලා හිතනවනම් ඔයාලට පුළුවන් මෙතනින් ක්ලික් කරන්න. ඉතින් මෙතන ටික් මාක් එකක් වැටෙනවා. ඉතින් ඊට පස්සේ දෙවෙනි ප්‍රශ්නෙත් එහෙමයි. ඔයාලට ගැළපෙන උත්තරේ සිලෙක්ට් කරලා මෙහෙම ටික් මාක් එකක් දාන්න තියෙන්නේ. ඉතින් ඇත්තටම ගොඩක් සරලයි. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙන් වෙලාවත් අඩු වෙමින් තමයි බවතින්නේ. ඉතින් කොහොම හරි ඔයා මේ විදිහට ඔයාගේ ප්‍රශ්න පත්‍රවල තියෙන හැම මේ ප්‍රශ්නයකටම උත්තර දීලා අන්තිමේදී කොහොම හරි ඔයාගේ ප්‍රශ්නයක් මග අරනොත් ඒ කියන්නේ ඔයාටනදී ප්‍රශ්න 15ක් හම්බ වෙනවා. මේ ප්‍රශ්න 15න් මොකක් හරි ප්‍රශ්නයකට ඔයාට උත්තර දෙන්න බැරි වෙලා, කියන්නේ ඔයාට උත්තරයක් මේ විදිහට සිලෙක්ට් කරන්න බැරි වෙනවා. දැන් මම ඒක කරලා පෙන්නන්නම්. මම දැන් ප්‍රශ්න 14කට උත්තර දුන්නා. දැන් මට 15 වෙනි ප්‍රශ්නේ උත්තරේ මම දන්නේ නැහැ. මොකක් හරි හේතුවකින් වාගේ අතින් මිස් වෙනවා. ඉතින් එතනදී මෙතන අවසන් කරන්න කියන එක ක්ලික් කරාට වැඩක් වෙන්නේ නැහැ. මේ ප්‍රශ්නේ ගාවටම ආයෙ රීඩ් එක වෙලා යා කියනවා මේ ප්‍රශ්නෙට උත්තරයක් තෝරන්න කියලා. ඉතින් අපි ඒ ප්‍රශ්නෙට උත්තරයක් තෝරලා මේ ප්‍රශ්න 15ම කම්ප්ලීට් කරයින් පස්සේ තමයි ඔයාට මේක අවසන් කිරීමේ හැකියාව හිමි වෙන්නේ. ඉතින් දැන් ඔයා MCQ ප්‍රශ්න පත්‍රයට උත්තර ලියලා ඉවරයි. ඒත් එක්කම ඔයාගේ ප්‍රශ්න පත්‍රයේ ලකුණු, ඒ වගේම ඔයාගේ සාමාර්ථය, ඒ වගේම ප්‍රතිශතයක් ලෙස මෙතන ක්‍රම තුනකින් ඔයාගේ ලකුණු පෙන්නනවා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන අපි ලියපු ප්‍රශ්න 15 මගේ මේ වෙලාව උත්තර හරි ගිහිලා තියෙන ප්‍රශ්න දෙකක් විතරයි. මොකද මම රැන්ඩම් කරේ හරියට කරන්න. ඔයාලට ලකුණු 15 වුණත් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ ප්‍රතිශතය 13යි තමයි ඔයාගේ ලකුණු රැන්කින් ප්‍රතිශතය. ඊට පස්සේ ප්‍රතිශතයේ රණුව ඔයාගේ සාමාර්ථය A ද B ද C ද F ද කියන එක මෙතන ලකුණු වෙනවා. ඉතින් මෙතන සාමාර්ථය F විදිහට තමයි තියෙන්නේ ලකුණු 35ට අඩු වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන මේ කරුණාකර මෙතන ක්ලික් කරන්න කියලා දින මෙතන ක්ලික් කරාම ඔයාගේ ප්‍රශ්න පත්‍රයට අදාළ උත්තර සහ ඊට අදාළ අර මේ ගත කරපු කාලය, ඒ වගේ දේවල්, වගේ නම, ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඒ ක්ලික් කරයින් පස්සේ ඔයාලට මේකෙදි උත්තරෙත් එක්කම මේකේ උත්තරේ ගොඩක් පිළිවෙලට හඳුන්වා දීලා ඒ උත්තරේ කොහොමද හැදින්නේ වගේ දේවල් ගොඩක් එක්ක තමයි මෙතනදී පිළිතුරු පත්‍රය වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් නැවතත් මේන් පේජ් එකට ඇවිල්ලා මේකේ විශේෂ දෙයක් ඔයාලට කියන්න තියෙනවා. ඉතින් ඒක තමයි මේ වෛද්‍ය සහාය කියන එක. හැමෝම බලනවාද මොකද්ද මේ MCQ ක්ලාස් වගේ වෙබ්සයිට් එකයි මේ වෛද්‍ය සහාය කියන එක තියෙන්නේ කියලා. මෙහෙමයි. දැන් අපි විභාගයක් ලං වුණාම ගොඩක් අය ස්ට්‍රෙස් එක වගේ රෝග තත්ත්වයන් නැති වෙනවා. ඉතින් ඒකත් එක්ක මේ හොඳ වෛද්‍යවරයෙක් ඔයාලට ලබා දෙලා තිනවා ෆ්‍රී ඔයාලට උපදේශ සේවාවක් එක්ක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන මැසේජ් සේවාව හරහා මේ වෛද්‍යතුමත් එක්ක මැසේජ් කරලා ඔයාගේ කැටලොග් ඉදිරිපත් කරලා ඉතින් ඒ දේ සිදු කරගන්න. ඉතින් ඒකත් මේ වෙබ්සයිට් එකේ ෆ්‍රී ලබා දෙන ගොඩක් සේවයක්. ඉතින් ඊළඟට මෙතන සහාය කියන එක ගැන අපි කතා කරේ නෑ. ඇත්තටම ඔයාලට මෙතනදී සහාය කියන එක ගැන කතා කරාම කියන්න තියෙන්නේ මේ වෙබ්සයිට් එකට ඔයා අලුතෙන් එන කෙනෙක් නම් ඒ වගේම කවුරු හරි කියලා එන කෙනෙක් නම් ඔයාලට මේ ගැන ප්‍රශ්න ඇතිනේ. මොකද්ද මේ වෙබ්සයිට් එක වෙන්නේ, මේ වෙබ්සයිට් එක කවුද හැදුවේ, ඒ වගේ ගොඩක් දේවල් ප්‍රශ්න දිනවනවා නම් මෙන්න මෙතෙන් ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන් මේක මොන වගේ වෙබ්සයිට් එකද, මේක කොහොමද අතීතය වගේ දේවල්.
ඊට අමතරව මේ ප්‍රශ්න වල වැරද්දක් තියෙනවා නම් ඒ වගේම ඇතුල් වීම සම්බන්ධ ගැටලු ඔබගේ ලොග් අවුට් වෙන්න බැරි නම් ඒ වගේම ප්‍රශ්න පත්‍ර පිළිබඳව ඉතින් මේ වගේ ගොඩක් දේවල් වල ලීඩර්ස් වලට මෙතෙන්ට આવොත් බලාගැනීමේ හැකියාව හම්බෙනවා ඒ වගේම ගිනුම කියන මෙනු එක යටතේ ඔයාලට පල්ලෙහාට ගියොත් බලා ගන්න පුළුවන් මෙතන මගේ පිළිතුරු පත්‍රය යටතේ තියෙනවා මෙතන අපි කරපු පේපර් එක ඊට අමතරව ඒක කරපු වෙලාව කොච්චර කාලයක් ගත කරාද මුළු ලකුණු සංඛ්‍යාව ඒකෙන් ඔයා කොච්චර ලකුණු සංඛ්‍යාවක් කරන් තියනවද ඒක ප්‍රතිශතයක් ලෙස ගත්තොත් කොහොමද ඒ වගේ දේවල් ඊට අමතරව අපි ගමු අවසානෙටම අපි කරේ මොඩල් පේපර් ICT මොඩල් පේපර් 15 කියන එක ඒකේ පිළිතුරු පත්‍රෙ මෙතින් ගන්න පුළුවන් මෙතන මේ පෙන් වන්න කියන එක ක්ලික් කරන්න ඉතින් එතනින් අර අපි කලින් වන් වට මේක පෙන්නවා මෙතන මේ විදිහට ඔය ඩිස්ප්ලේ වෙනවා උත්තරත් එක්ක සහ මොකද්ද මේ වැරදෙන්න හේතු වගේ දේවල් එක ගොඩක් සවිස්තර වතාවක් වගේ ඒ උත්තර වට මෙතන බලාගන්නීමේ හැකියාව තියෙනවා ඉතින් මම මේ වෙලාවේ මිලදී ගත්තේ A level වලට බලා ගන්න පුළුවන් උසස් පෙළ සමාජිකත්වයේ තියෙන පැකේජ් එක. ඉතින් මෙතන සාමාන්‍ය පෙළ පැකේජ් එක සහ රජයේ විභාග තියෙන පැකේජ් එක තියෙනවා. ඉතින් ඔයා Google එකේ නිකම්ම සර්ච් කරලා එන්න එපා. අනිවාර්යෙන්ම පළවෙනි description එකේ තියෙනවා 50 දිනෙට ඇතුළු වෙන්න පුළුවන් coupon code තුනක්. ඒ coupon code තුනෙන් ඔයාට වෙන වෙනම අවශ්‍ය course එකට ඇවිල්ලා ඒක buy කරන්න. ඉතින් මම හිතනවා ඔයා අද video එකෙන් ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. අනිවාර්යයෙන්ම මේ video එක ඔයා බලලා අනිවාර්යයෙන්ම ඔයාගේ A level polls වගේ රජය රැකියා කරන ඔයාගේ යාළුවෝ කවුරු ඉන්නවා නම් එයාටත් අනිවාර්යයෙන්ම share කරන්න. මොකද මේ ගොඩක්ම වැදගත් website එක ලංකාවේ මම අර කලින් කිව්වා වගේම පළවෙනි වතාවට තමයි මේ වගේ website එක හඳුන්වා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ website එකෙන් ගත්ත experience එක කොහොමද? අනිවාර්යයෙන්ම comment section එකේ සඳහන් කරන්න. එහෙනම් ඉතින් අද video ඉවර කරන්න යන්නේ. තාමත් YouTube channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහෙන් අද බල subscribe button එක click කරලා ඊට හැම තැනම bell icon එක click කරන්න. එහෙනම් ඉතින් අපි තවත් තාක්ෂණික video එකකින් ඉක්මනටම හම්බෙමු. ඔයාලට සුබ දවසක්.